Hello and welcome. ගොඩාක් ශ්‍රී ලාංකිකයෝ විදේශිකයන් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනවා. බය නැහැ. වචන දන්න ප්‍රමාණය සමහරවිට 200ක් දන්න කට්ටියත් ඉංග්‍රීසි කොහොම හරි මැනේජ් කරගෙන මේ කොමියුනිකේෂන් කියන එක ෆොරිනර්ස්ලත් එක්ක විදේශිකයොත් එක්ක කරගන්නවා. හොඳට දන්න කට්ටිය හොඳට කතා කරගෙන යනවා. ඒ වුණාට ශ්‍රී ලාංකිකයෝ ශ්‍රී ලාංකිකයන් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න මැලිකමක් දක්වනවා. මොකද්ද මේකට හේතුව? අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඇයි මේ විදේශිකයොත් එක්ක ශ්‍රී ලාංකිකයෝ කතා කරන්නත් ශ්‍රී ලාංකිකයොත් එක්ක ශ්‍රී ලාංකිකයෝ ඉංග්‍රීසි වලින් කතා නොකරන්නත් මේකට හේතුව සහ අපි මේකට විසඳුමක් අද වීඩියෝ එකෙන් අරගෙන එනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අයියෝ එයාගේ ඇක්සන් එක බලන්නකෝ. ඉංග්‍රීසි ඇක්සන් එක. ඒක නිකන් සිංහල වගේ. එයා ඉංග්‍රීසි වලින් නිකන් ෂෝ දාන්න හදනවා. නිකන් ලොකු වෙන්න හදනවා නේ. ඉංග්‍රීසි කතා කරලා එයා ලොකු වෙන්න හදනවා. නිකන් පඩ ෂෝ දානවා. ඔන්න ඔහොම සමහර අය පැත්තකට වෙලා සමහරවිට අර ඉංග්‍රීසි පොඩ්ඩක් කතා කරන කෙනාට කියනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ මේ එන්කරේජ් කළා මේ ධෛර්යමත් කළා කතා කරන්න හදන කෙනාට පොඩි ධෛර්යයක් ගැම්මට මේ හයියක් දීලා කතා කරපන් කියලා කියනවා නෙමෙයි. ගොඩක් අය කරන්නේ පැත්තකින් හරි ඉඳගෙන මොකක් හරි හරස් වචනයක් කියන එක. එතකොට අර පොඩ්ඩක් කතා කරන කෙනා සැක හිතනවා මගේ අතින් දැන් ග්‍රැමර් මිස්ටේක් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අනික් කට්ටිය මම දැන් ජජ් කරනවා. ඉතින් ලැජ්ජාව බයක් ඇති වෙනවා. fear of judgment. ඉතින් ඔය ඕක නිසා කොහොම හරි ඔන්න ඉංග්‍රීසි වලින් අපි කතා කරන කට්ටිය වැලකී තිබුණා. අර කිව්වා වගේ ෆොරිනර් කෙනෙක් විදේශිකෙක් හම්බුනොත් නම් කිසිදු ගැටලුවක් නැහැ. මොකද ෆොරිනර් අපේ ගැන හිතන්නේ නැහැ මෙලෝ දෙයක් නේ. ඒ ෆොරිනර්ස්ලා කියන්නේ විදේශිකයෝ කියන්නේ ඒගොල්ලෝ අපේ ග්‍රැමර් මිස්ටේක් හොයවෙ ඉන්නේ නැහැ. අපේ ඇක්සන්ට් එක හොයවෙ ඉන්නේ නැහැ. ඒගොල්ලොන්ට තේරෙනවා නම් කොමියුනිකේෂන් කියන්නේ එච්චරයි නේ. ඒගොල්ලොන්ට තේරෙනවා ඒගොල්ලෝ උත්තරේ දෙනවා අපිත් උත්තරේ දෙනවා. එතකොට ඕකේ ග්‍රැමර් මිස්ටේක් ගැන මේ ලැන්ග්වේජ් ඉගෙන ගන්න ඉද්දි මේ මිස්ටේක් ගැන හිත හිටියොත් ඒක කවදාවත් ගොඩ දාන්න හම්බෙන්නේ නැහැ. අර අඩු ගන්න හිතන්න එපා මේ වැරද්දකින් තමයි ඉගෙන ගන්න පුළුවන් කියලා හරි. මිස්ටේක් එකකින් we can understand, we can study something from mistakes. අපිට මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් මේ වැරදි වලින් කියන එක හරි. වැරද්දක් කරොත් තමයි නැවත ඉගෙන ගන්න පුළුවන්, right? We can learn from mistake. අපිට ඉගෙන ගන්න පුළුවන් වැරදි වලින් කියන එක අපේ කට්ටියගේ ඔළුවට ගිහිල්ලා තියෙනවා හරි අඩුයි. සහ අනික් කට්ටිය තමන්ට ඇත්තටම ගොඩක්ම බැරිකම අර සමස්ත සමාජයේ ඉංග්‍රීසි පුළුවන් 70කට 80කට අපේ ශ්‍රී ලාංකික සමාජයේ ඉංග්‍රීසි එක්සෑම් පාස් වෙලා තියෙනවා. ඉංග්‍රීසි නොලෙජ් එක තියෙනවා. අර කතා කරන්න විතරයි නැත්තේ. කතා කරන්න පස්ස ගන්න එකම හේතුව කතා කරන එකේදී ප්‍රැක්ටිකලි එක වචනයක શબ્දය වෙනස් වුණත් අපේ කට්ටිය hina වෙයි කියලා. සමහරట్లాට ඒගොල්ලෝ hina වෙන්නේ වෙන දෙයකට වෙන්නත් පුළුවන්. hina වෙන්නේ මේ ඉංග්‍රීසි වල මේ ඇක්සන්ට් එකට හරි මෙයා කියපු විදිහේ තියෙන මිස්ටේක් එකක් හරි බලලා නෙමෙයි වෙනම. නමුත් අපි හිතන්නේ මෙයා මේ මිස්ටේක් එකට එතනදී එහෙම අවස්ථා ඇත්තටම වෙන්න පුළුවන් hina වෙන්නත්. මොකද හේතුව අපි කෙනෙක් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න යනවා. එයා බලනවා මෙයාට එච්චර ස්පීඩ් එක කතා කරන්න බැරි නිසා එයා ඒක ක්ෂණිකව මේ අපි උත්සාහ කරන ඉංග්‍රීසි වලින් කතා කරන්න අපේ සමහර අය. නමුත් අනික් කෙනා අර ඉංග්‍රීසි දන්න කෙනා එයා බලනවා මේක හරියන්නේ නැහැ. මේ මෙයාත් එක්ක කතා කරන්න ගියොත් මගේ කාලේ නාස්ති වෙනවා. ටයිම් වේස්ටේජ් එක නිසා මම සිංහලට හරවනවා කියලා එයා සිංහලෙන් කතා කරන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා ගොඩක් කට්ටිය බලනවා මම ඉංග්‍රීසි වලින් කතා කරන්න පටන් ගන්නවා මේ හිතන විදිය අඩේ එයා කතා කරේ සිංහලෙන් නේ. ඇයි වචන දෙක තුන කතා කරනකොට අර එයා මෙයාට පොඩි අවස්ථාවක් ධෛර්යයක් නොදී ගොඩක් කට්ටිය කරන්නේ මොකද්ද? එයාගේ ලැන්ග්වේජ් එක සිංහල බවට හරිව පරිවර්තනය කර හැටිය මෙයාට සිදු වෙනවා සිංහලෙන් කතා කරන්න. ඒ විතරක් නෙමේ ඒක හැමදාම මෙයාව ඇඳ බැඳලා තියා ගන්නවා ඔබ කතා කරපන් එන හැමදාම සිංහලෙන්ම කියලා. මොකද මේ try කරන කෙනාට මේ එයාට අත්වලක් නොදුන්නොත් එයාව encourage කරන්නේ නැත්නම් එයා හැමදාම සිංහලෙන් තමයි කතා කරන්නේ. එයාට අවශ්‍ය තැනදී තමන්ගේ ඒ අවශ්‍යතාවය මේ තමන් මේ necessity එක English improve කරගන්නවා කියන අවශ්‍යතාවය improve කරගන්න එයාට අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. ඒක නිසා එහෙම කරන්න එපා. කව ජජ් කරන්න හදන්න එපා. ඇත්තටම ජජ් කරනවාටත් වඩා අපි හිතනවා ජජ් කරනවා ඇති කියලා. ඉතින් තමන් ඒකෙන් වැළකී සිටලා කොහොමද අපි මේ ඉංග්‍රීසි කතා කරන මාර්ගයට ඇදලා යන්නේ? ඒ මාර්ගයට යන්න නම් අද මම මේ වීඩියෝ එකෙන් එකක් අරන් ඉවලා තියෙනවා. ඒක ඔප්ෂන් එක. ඒ ඔප්ෂන් එක තමයි ඔබ කාගාවක් තියෙන නැත්නම් ලැප්ටොප් එක වෙන්න පුළුවන්, කම්පියුටර් එක වෙන්න පුළුවන්. හැමෝගාම තියෙනවා මොකද්ද? ස්මාර්ට් මොබයිල් එක. ඔන්න ඔබගේ ස්මාර්ට් මොබයිල් එකට ChatGPT දාගෙන අපි එයත් එක්ක ඔන්න හැමදාම කතා කරමු. එයත් එක්ක කතා කරලා අපේ කන්ෆිඩන්ස් හදාගමු. දැන් අපිට නැත්තේ ඒකනේ නේ. කන්ෆිඩන්ස් හදාගෙන අපි කොහොම හරි ඔන්න ශ්‍රී ලාංකිකයොත් එක්කත් ඉංග්‍රීසි කතා කරන්න විශ්වාසයක් ඇති කරගමු. එහෙනම් අපි බලමු ChatGPT එක පොඩ්ඩක් කතා කරලා එයා කොහොමද අපිට උත්තර දෙන්නේ? එයා අපිව ධෛර්යමත් කරනවද? රයිට් ලැජ්ජ නැතුව අපිට කතා කරන්න පුළුවන්ද? එයා සමග ගිහලා අපි
check කරලා බලමු මේ වීඩියෝ එකෙන්. Right. Hey ChatGPT, how are you getting on? Hey, I'm doing really well. Thank you for asking. How about you? I'm ready whenever you are. Just let me know what you'd like to talk about. I'm fine too. Thank you for asking. I have a questions for my audience. Most of Sri Lankans, they don't like to talk in English with Sri Lankans. But when they come across foreigners, they are keen on speaking in English with foreigners. What's the reason behind it? Sri Lankans don't want to talk with Sri Lankans in English, but when they meet foreigners, they would like to talk in English with foreigners. What's the reason behind it? You have any answer? Yeah, that's a really interesting dynamic. I think a big part of it is a fear of judgment. People worry that their peers will laugh or judge them if they make mistakes. With foreigners, it's almost like a fresh start. No one knows them, so they feel freer to try. If we can create a more supportive, judgment-free environment with peers, I think that fear can really start to fade. Hey ChatGPT, we need the answer in details. How we can overcome fear of judgments. You know, it's a main issue in Sri Lanka. Most of Sri Lankans, they have perfect grammar. They have English capacity. They have passed the examination. They know English actually, but they don't talk in English because of fear of judgment. How we can overcome it? Please give an answer in details. Absolutely. And you're right, this is a big issue. First, we need to shift the focus from perfection to communication. Encourage a mindset that values progress and effort, not just flawless speech. Second, create small, consistent practice opportunities like daily conversations with close peers or language partners so that it feels normal. Third, celebrate small wins. Every time you speak, even if you stumble, that's a victory. Reduce the importance of others' opinions. Remind yourself that most people are supportive, and the ones who aren't don't define your ability. And finally, work with a mentor or coach, someone who can guide you, give positive feedback, and help you grow step by step. ChatGPT told us you should talk with your close friends, your supportive teachers with some application like ChatGPT. Then you can improve your confidence. Right? Try to talk with not familiar people. Right? Very far people. Try to talk with familiar people, familiar friends. They don't laugh at you. That's the solution. And consistency means, you should keep practicing every day. Today you start practicing and again you forgot it, and after 1 or 2 weeks, right, you again start to practice, right? It is not good. Keep practicing, keep speaking in English. That's the main point to speak in English. You have to make your confidence. That's the thing. Okay, am I correct, ChatGPT? Yes, absolutely, you're correct. Consistency is key, so keep it up every day, even if it's just a few minutes. And yes, practicing with familiar people, friends, family, supportive teachers, or even apps like me will help you build that confidence over time. You're on the right track. Just keep going. Yes, please give me simple advices for my audience to encourage their speaking English. Of course. Hey everyone, I just want to say don't be afraid to start small. Practice every day, even if it's just a few sentences. Speak with people you trust, friends, family, or teachers who will support you. Celebrate every little step. The more you practice, the more confident you'll become. So keep going. You can do this. Keep practicing. Keep doing. Keep speaking with close friends. Okay, we'll be back again. See you. Bye bye. Exactly. Keep it up. I'm rooting for you all. Practice every day, and I'll see you in the next video. Bye for now.